අද දවසේ ටබ් ගේනර්ස්ලා බැලුවොත් 24 hours පෙන්නනවා 56% up GCR global currency reserve අංක දෙක ඉන්නවා ආවේ මේක අංක 3 Aptos අංක 4 compound ඉන්නවා අංක 5% Aptos ගැන කතා කරද්දී අපි Aptos chart එක බැලුවොත් Aptos පසුගිය කාලෙම try කරා මෙන්න මේ breakout එක ගන්න මේ වෙනකොට අපිට පේනවා Aptos ඒ breakout එක ගන්න finally මේ long consolidation එකකින් පස්සේ සමත් වුණ බව මේ breakout එක සාර්ථකව Aptos ගන්න සිද්ධ හැකියාව ලැබුණ බව අද දවස් තමයි විශේෂ price jump එක මේකට reason එකකුත් තියෙනවා Aptos මේ price hike එකට Aptos පසුගිය කාලේ මේ long consolidation එක $7 around $7 මේ consolidation එක break කරන්න සමත් වුණ හේතුවක් තියෙනවා Aptos එකට ඒක තමයි මේ news එක South Korean market එකේ මේ volume hike එකත් එක්ක තමයි Aptos price jump එක 10% වලින් Aptos price එක ඉහළ ගියේ Aptos සැලකෙනවා Solana killer විදියට Solana killer South Korean market එකේ මේ වෙනකොට විශාල ඉල්ලුමක් වගේම retail tradersලා වගේම institutional tradersලා Aptos සම්බන්ධයෙන් දැඩි අවධානයක් යොමු කරලා තියෙන බව පේන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ watch කරන altcoin list එකට Aptos නැවත දාගන්න එක වටනවා. price එක බැලුවා වුණත් අපිට පහුගිය කාලේ Aptos market එකට ආවට පස්සේ විශාල price hike එකක් සිද්ධ වුණා. price එක launch එකෙන් පස්සේ කඩන් වැටෙනවා. price එක ඒවර lowest level එක ආවේ $3. එතන ඉඳලා $20 දක්වා Aptos යනකොට යන බව පේනවා අපිට. මේ තින්නේ massive price run up එක එතනින් පස්සේ long price decline එකකට ආවා. මේ highest level එක reach කරේ ජනවාරි 2023 ජනවාරි 26. එතන ඉඳලා price එක වැටුණා. මෙවර හැබැයි lowest level එක $3 නෙමෙයි $7 නෙමෙයි $5.25. එතනින් පස්සේ මේ 7 consolidation එකෙන් break වුණා අද 8.22. ඉතින් watch කරන්න මේක වටින chart එකක් බව මගේ අදහස වටින altcoin එකක් බව මගේ අදහස. ඒ වගේම Binance එකෙන් වාර්තා වෙනවා මේ අලුත් altcoin එක XVG futures market එකේ ඔයාලට Binance futures platform එකේ derivatives market එකේ ඔයාලට trade කරන අවස්ථාවක් 2023 ජූලි 5 වෙනිදා හැන්දෑවේ හවස හැන්දෑවේ 3ට මේක ඔයාලට trade කරන්න පුළුවන් 20x leverage සමග trade කර හැකි බව වාර්තා වෙනවා. මේ high leverage දාලා trade කරන්න යන්න එපා. ඒක මගේ අවවාදය. පුළුවන් තරම් margin අඩුවෙන් trade කරන්න risk එක manage කරගෙන. Ash දාපු මේ chart එක බලන්න මේ වර පෙන්නේ Bitcoin chart එක Bitcoin sideways දින එක දිගට දින 12ක් තිස්සේ sideways move එකක මේ වර පෙන්නේ 4 hour chart එක දින 12ක් තිස්සේ එක දිගට sideways move එකක $29500 සහ 31300 tight range එකකට price එක ගොනු වෙලා තියෙන බව පේනවා. මෙවැනි price range එකක contraction එකත් එක්ක price explosion එක සිද්ධ විය හැකි. මෙතන hash red arrow එකක් වගේම green arrow එකක් දාලා තියෙනවා. මේක extreme resistance එකකට මේ වෙනකොට ඇවිත් තියෙන නිසා මේ දෙකම සිද්ධ විය හැකි. ඒක තමයි price එක markets මේ වෙනකොටත් uncertain මේ price breakout එකද නැත්නම් breakdown එකද ඊළඟ step එක කියන එක තමයි watch කරන්න තියෙන levels දෙක 29500 සහ 31300 කියන එක තමයි අශ්කේ අදහස. 31300 උඩට price එක ගෙනියා හැකි. නමුත් ඒක ලේසි කාර්යයක් නෙවෙයි. මේ area එකේ extreme selling pressure එකක් තියෙන බව already මේ tight range එක ඇතුලේ දින 12ක් ඉඳීමෙම පැහැදිලිව පෙන්වනවා. සාමාන්‍යයෙන් මේ වගේ ලාවක hard pullback එකක් වෙන්න chance එකක් තියෙනවා. hard pullback එකකින් පස්සේ price එක උඩට යන්න chance එකක් තියෙනවා. ඒ නිසා එකවර 31300න් buy කරන්න යන්න එපා. extreme risky trade එකක් ඒක watch කරන්න මේ වෙලාවේ මේ struggle එක කවුද buyers ලද control එක regain කරන්නේ නැත්නම් sellers ලද කියලා බලන්න. ඒක තමයි හොඳම දේ මේ වෙනකොට. ඒක සත් අපි sentiment එක බලුවොත් market එකේ crypto වල good news එකක් green වල 64 දක්වා improve වුණා. මේක හොඳ තත්ත්වයක්. පහුගිය මාසේ 52යි ගිය සතියේ 59යි ඊයේ 62යි අද තමයි highest level එක නැවතත් reach කරේ.
මං කිව්වා Aptos already break වුණා කියලා මේ long consolidation එකකින් පස්සේ එවැනිම තව token එකක් තියෙනවා අපි කලිනුත් කතා කරා සුවිත් එවැනිම long consolidation එකකින් පස්සේ break වෙන උත්සාහ කරනවා බෑ අද දවසේ try කරාට ඒක සාර්ථකුන්නේ නැහැ දැනටත් ඒක fake out එකක් වෙලා ඉවරයි already නමුත් watch කරන්න වටිනවා සුවි ඉදිරියේදී යම් change එකක් කරන්න ගොඩක් ලොකු chance එකක් තියෙන බව පේන්න තියෙනවා මේ වර 750ට with price එක hold කරලා දැන් 772යි මෙතනින් එහාට මේක price sideways ගියා වුණත් breakout එකක් වෙන්න chance එකක් තියෙන තවත් altcoin එකක් මේ new altcoin ගණනාවක් තියෙනවා breakout එකකට ඔන්න මෙන්න ඉන්න මේ Aptos සහ සුයි කියන්නේ දෙකක් digital currency group නැත්නම් DCG කියන්නේ පසුගිය කාලේ bankrupt වෙච්ච Genesis සහ Galaxy Digital කියන ආයතන දෙකම සතු කම්පැනි එක මේකේ founder Barry Silbert එතකොට Gemini Earn කියලා program එකක් තිබ්බයි Gemini Earn program එකේ crypto lending service එක බාරෝ හිටියේ මේ ආයතනය digital currency group එක යටතේ තිබ්බ Genesis ආයතනය පසුගිය වර මේ market crash එකත් එක්ක එකවර Genesis ආයතනය withdrawals freeze කරා ඒකම Gemini Earn program එකට සම්බන්ධ customers ලගේ funds withdraw කරගන්න බැරි වුණා දැන් මේ වෙනකොට company liquidation process එකක ඉන්න නිසා Gemini ආයතනය උත්සාහ කරා කීප වරක් මිලියන 630ක customer funds Genesis එකෙන් නම් Gemini Earn එකට ගන්න උත්සාහය සාර්ථක වුණා Barry Silbert මේ සියලු උත්සාහයන් වර්ථ කරන්න උත්සාහ කරන බවත් ඒ නිසා අවසාන offer එක විදිහට නැවත Winklevoss brothers ලා විසින් Gemini ආයතනය විසින් digital currency group එකට final offer එකක් දීලා තිනවා මෙතනින් එහාට games play කරන්න බෑ මේකට ඇවිත් negotiate කරලා මේ වැඩේට approval agree උනේ නැත්නම් ඊට පස්සේ උසාවියේදී ඊටු වැඩ ටික බේර ගන්න සිද්ධ වෙන බව Winklevoss brothers මෙතන සඳහන් කරනවා Bitcoin ETF spot ETF applications එක Bitcoin profitability එකේ ඉන්න traders lage investors lage ප්‍රමාණය ඉහළ ගිය බව sentiment අනාවරණය කරනවා chart එක තිබ්බ බලනවා නම් අපි මේ chart එකේ වඩා පැහැදිලිව මේක කියවෙනවා මේ තියෙන්නේ Bitcoin price එකේ move එක Bitcoin price එක මේ වගේ ඉහළ යනවත් එක්කම average Bitcoin trader returns මේ වෙනකොට 2022 මැයි මාසෙන් ආපු highest trader returns නැත්නම් traders ලා profitability එකට reach කරලා තිනවා මාස 14කින් පස්සේ මේ ආපු highest number එක බව market value to realized values z score chart එක අනුව පේනවා. ඉතින් ඒකම Bitcoin විතරක් නෙවෙයි මෙතන මේ පහළ දේ දුන්නක් වගේ තියෙන lines වලින් පෙන්වන්නේ එක line එකකින් එක coin එකක් Bitcoin තමයි highest profitability එකේ මේ වෙනකොට ඉන්නේ. ඊටාම අපහසුයෙන් මේ වෙනකොට maximum losses reach කරලා ඉන්න traders ලා own කරන coins දෙක තමයි එක Uniswap දෙක Shiba Inu බව සඳහන් වෙනවා. Shiba Inu පහුගිය කාලේ drop වුණත් එක්කම community එකේ බහුතරයක් මේ වෙනකොට ඉන්නේ losses වල. ඒකේ අනිත් පැත්ත තමයි Bitcoin මේ වෙනකොට පැහැදිලිවම Bitcoin traders ලා regain කරමින් යනවා නැති වුණ තැන. ඒ වගේම තවත් sentiment chart එකක් තියෙනවා මේකෙන් කතා වෙන්නේ market එකේ වැඩිපුර කතා බහට ලක් වෙන coin එක සම්බන්ධයෙන් ඒකට කියන්නේ social dominance එක කියලා මේ social dominance chart එකේ කැපී පෙනෙන coin එක තමයි Bitcoin obviously මේ මෑත කාලේ වැඩිපුරම කතා බහ වුණ coin එක Bitcoin එක බව අපිට උනත් දැනෙනවා sentiment එක අනාවරණය කරනවා ඒ වගේම සාපේක්ෂව Bitcoin ළඟටවත් එන්න නොහැකි උනත් ඊළඟට අංක දෙකට ඉන්නවා Ethereum ඉතුරු සමස්ත altcoin අතරින් වැඩිපුරම කතා බහට ලක් වෙන්නේ හොඳට හෝ නරකට ADA Ripple BNB බව ADA overall collapse වීම සම්බන්ධයෙන් market එකේ වැඩි ලොකු කතා බහක් Ripple නඩුව නිසා BNB ලෝකෙ වටේ regulations වල issues Binance එකට එනකොට obviously BNB ගැන වැඩි අවධානයක් යොමු වෙනවා. ඉතින් පැහැදිලිවම market එකේ තත්ත්වය මේ chart එකනොත් පැහැදිලිවම පෙන්වන බව අපිට පේන්න තියෙනවා. ඒ අතරේ Bitcoin තමයි leading. South Korean market එකත් crypto space එකට වැදගත්ම market එකක් South Korean market එකේ leading exchange එකක් වෙන ByBit වල
වොලියුම් ඇනලිසිස් එකක් කරලා තිනවා. එතකොට ඒ වොලියුම් ඇනලිසිස් එකට අනුව මේ පහළ සඳහන් වෙන altcoins Bitcoin Ethereum volumes පවා beat කරන්න සමත් වුණ බව තමයි සඳහන් වෙන්නේ. top 10 most traded cryptocurrencies on Upbit. මෙන්න මේවා අංකයකට ඉන්න flow දෙක Celo ගැනත් මේ මෑත භාගයේදී විශාල කතා භාගයක්. මේකත් වොච් කරන්න වටින altcoin එකක්. මේ මෑත භාගයේ මේ අවුරුද්දේ දෙවෙනි quarter එකේ Celo price එක ඉහළ ගිය බවත් ඒකම මම කලින් පෙන්නුවා South Korean market එකේ top 10 altcoins වල Celo ඉන්නවා. ඒ වගේම Celo මෑතකදී partnership එකක් දැම්ම chain link සමග. ඉතින් මේ සියලු කාරණාත් එක්ක Celo break වුණා. මේවර 35ට drop වුණා 35 cents වලින් පස්සේ මේ මොහොත වෙනකොට almost 70 cents reach කරලා පොඩි drop එකක ඉන්නවා. මේක මේවර ඊයේ දවසේ 7.68ට reach කරා දැන් drop වෙලා තිනවා. ඒක නිසා මේ breakout එක සාර්ථකව ගත් බව පේන්න තියෙනවා. ඉතින් watch කරන්න Celo වගේ altcoin list එකේ එන අනිත් වීඩියෝ ටික බලමු.